පුරාණ ඉන්දියානු සාහිත්‍යයේ වැදගත්ම ග්‍රන්ථයක් වන පංචතන්ත්‍ර කතාමාලාවේ ලස්සන කතාවක් අදාරගෙන ආවා. සතුන්ව උපයෝගී කරගෙන කතාවක් නිර්මාණය කරලා මිනිසුන්ට ජීවන උපදෙස්, ආප්තෝපදේශයක්, ජීවත් විය යුතු ආකාරයක් ගැන උපදෙස් දෙන ලස්සන කතාමාලාවක්. පංචතන්ත්‍ර කතාමාලාවේ අද අපි අරගෙන ආපු කතාව The Owl and the Swan. The Owl and the Swan. The Owl. අවුල් කියන්නේ බස්සා, බකමූණා. ඔගොල්ලෝ දැකලා ඇති nocturnal, නිශාචර සතෙක්, රාත්‍රී කාලයේ හැසිරෙන සතෙක් ඉන්නවා බස්සා, බකමූණා කියලා. මේ සතාට අපි කියනවා owl කියලා. The owl and the swan and කියන්නේ සහ the swan. Swan කියන්නේ හංසයා. වතුරේ හැසිරෙන විශාල වැඩෙන සතෙක් ඉන්නවා. මේ හංසයාට අපි කියනවා swan කියලා. The owl and the swan කිව්වහම බකමූණා සහ හංසයා. බකමූණාගේ හංසයාගේ කතාව අපි කියවලා බලමු. Once there lived an owl by a big lake. His good friend, a swan, lived a few miles away by a small lake. The scorching summer had dried the small lake. I should move to my friend's place now, thought the swan. The owl was glad to receive his friend after long. At dusk, the owl and the swan were sleeping on the same branch. Just then, a few travelers came to rest under the tree. Seeing them, the owl hooted sharply. Taking it as a bad omen, one of the travelers shot an arrow at the owl. Since the owl could see in the dark, he ducked the arrow and flew away, but the arrow pierced the swan. Word by word තේරුම ගමු. Once there lived an owl. Once කියන්නේ වරක්. එක් වරක් කියන්න අපි once කියනවා. once කියනවා තව අපි යම් අතීත කාලයේ දෙයක් සිදු වුණාම, පෙරදී, කලකදී යම් දෙයක් සිදු වුණාම අපි මේක පාවිච්චි කරනවා. once කියන එක කලකදී, ඉහතදී කියන අර්ථය ගන්න. දැන් මෙතන පාවිච්චි වෙන්නේ එහෙම. පෙරදී there lived an owl. මෙතන බලන්න. there lived. there කියන්නේ දරුවනේ යම් තැනක් ගැන කියන්න අපි there කියන එක පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ දැකලා ඇති අපි there is, there are කියලා අපි පාවිච්චි කළොත් අපි ඒක පාවිච්චි කරන්නේ යම් දෙයක් තියෙනවා කියලා කියන්න. නමුත් එතනින් ඒකේ තැන ගැන කියවෙන්නේ නැහැ. there is a car කියලා කිව්වොත් කාර් එකක් තියෙනවා කියන අර්ථය. there is a car there කියලා කිව්වොත් මේ අන්තිමට කියන there එකෙන් තමයි යමක් තැනක තියෙනවා කියන අර්ථය දෙන්නේ. මෙතන context එකේදී there is කියලා හෝ there was කියලා මෙතන අරගෙන නැහැ. එතකොට මේ there කියන එකෙන් හඳුන්වන්නේ යම් තැනක හිටපු බවක්. එතකොට යම් තැනක කෙනෙක් හිටපු බවක් තමයි මේකෙන් අඟවන්නේ. there lived an owl. live කියන්නේ ජීවත් වෙනවට අපි කියනවා live කියලා. මේ ස්පෙලිංග්ස්ම තියෙන තව වචනයක් තියෙනවා live කියලා. live එකම ස්පෙලිංග්ස් දෙවිදියකට ප්‍රොනවුන්ස් වෙන්නේ. live කියන්නේ ජීවත් වෙනවා, live කියන්නේ සජීවී කියලා. සජීවී, ජීවත් වන, ඒ මොහොතේ සිදුවන කියන අර්ථය. දැන් මෙතන තියෙන්නේ live කියන ජීවත් වෙනවා කියන අර්ථය. lived කියන්නේ ජීවත් වුණා කියන simple past form එක. there lived එහි ජීවත් වුණා an owl කියන්නේ අපි කතා කළා බස්සා, බකමූණා. an owl කියලා කිව්වහම බස්සෙක්, බකමූණෙක්. by a big lake. by කියන්නේ යමක් විසින්, යම් කෙනෙකු විසින් කියන අර්ථයේ by වල තියෙනවා. by කියනවා අපි තව යමකට next to, යමකට ඊළඟට, යමකට යාබදව, යමකට කිට්ටුවෙන්, ළඟින්. මෙතන අර්ථවත් වෙන්නේ එහෙම. by a big lake. big කියන්නේ ලොකු, විශාල. lake කියන්නේ දරුවනේ විල. පොළවේ යම් පහත් භූමියක් ඇසුරු කරගෙන හැදෙනවා ලේක් කියලා එකක්, විලක් කියලා එකක්. ඔයගොල්ලෝ දැකලා ඇති ටැංක් කියලා කියනවා අපි වැවකට. වැවක් කියන්නේ કૃත්‍රිමව, ආටිෆිෂියලි මිනිසුන් විසින් නිර්මාණය කරන වතුර සපයා ගන්න පායන කාලෙදී. අපි ඒකට කියනවා ටැංක් එකක් කියලා. දැන් මෙතන කියන්නේ ලේක් එකක්. ලේක් කියන්නේ ස්වභාවිකව හැදෙන විලකට. a big lake කියලා කිව්වහම විශාල විලක්, ලොකු විලක්. his good friend. he කියන්නේ ඔහු. his කියන්නේ possession එකක් හංගවනවා. ඔහුගේ කියන අර්ථය තියෙනවා. him කිව්වොත් ඔහුට, ඔහුව කියන අර්ථය තියෙනවා. දැන් මෙතන තියෙන his ඔහුගේ. good friend. good කියන්නේ හොඳ, හොඳයි කියන අර්ථය. friend කියන්නේ යාළුවා. his good friend කියලා කිව්වහම ඔහුගේ හොඳ යාළුවා. a swan කියන්නේ හංසයා. a swan කියන්නේ හංසයෙක්. lived a few miles away. live කියන්නේ ජීවත් වෙනවා. lived කියන්නේ ජීවත් වුණා. a few miles away. few කියන්නේ ඇතැම්, කීප, ස්වල්ප, ටික කියන අර්ථය. miles away. mile කියන්නේ හැතැම්මයට. ඔයගොල්ලෝ දන්නවා අපි කිලෝමීටර් කියනවා කිලෝමීටරයට, හැතැම්මය කියනවා කිලෝමීටර් 1.6කට, කිලෝමීටර් 1මාරකට ආසන්න දුර ප්‍රමාණයකට අපි කියනවා මයිල් එකක් කියලා. හැතපුමක්, සැතපුමක් කියලා. miles කියලා කිව්වහම සැතපුම් කියන බහුවචනය. away කියන්නේ බැහැර, පිටත, යමකින් ඉවත කියන අර්ථය. a few miles away කියලා කිව්වහම හැතපුම් කිහිපයක් ඈතින්.
සැතපුම් කීපයක් බැහැරින්. by a small lake. by කියන එක අපි කතා කළා. by කියනවා යමක් විසින්, යමෙකු විසින් කියන්න. by කියනවා යමකට යාබදව, යමකට ළඟින්, ආසන්නයෙන් කියන්න. දැන් මෙතන තියෙන්නේ එහෙම. a small lake. small කියන්නේ පුංචි, කුඩා. lake කියන්නේ විල. by a small lake කියලා කිව්වහම කුඩා විලකට යාබදව, කුඩා විලකට ආසන්නයෙන්, කුඩා විලකට යාබදව. The scorching summer had dried the small lake. ස්කෝච් කියනවා දරුවනේ යමක් මතු පිටින් පුච්චනවට, යමක් මතු පිටින් දවනවට අපි කියන එක ස්කෝච් කරනවා කියලා. ස්කෝචින් කිව්වහම මතු පිටින් පුලුස්සා දමන, මතු පිටින් පුච්චා දමන කියන present participle එක, මතු පිටින් පුච්චා දැමීම කියන gerund එක. The scorching summer කියන්නේ ග්‍රීෂ්ම ඍතුව. රස්නේ කාලයට අපි දැන් ඍතු භේදයේ තියෙන රටක ඔයගොල්ලෝ අහලා ඇති spring, summer, autumn, winter කියලා මේක හොඳට වෙනස්කම දැනෙන විදියට මේ ඍතු භේදයක්. අපි මේකට කියනවා seasons කියලා. අවුරුද්දේ සාමාන්‍යයෙන් seasons 4ක් තියෙනවා. spring, summer, autumn, winter කියලා. අපි සිංහලෙන් වසන්ත, ගිම්හාන, සරත්, ශීත කියලා කියනවා. එතකොට මෙතන summer කියන්නේ ගිම්හානය නැත්නම් ග්‍රීෂ්ම ඍතුව. The scorching summer කියලා කිව්වහම මතු පිටින් පුච්චා දමන ග්‍රීෂ්ම ඍතුව. අපි මේ scorching කියන එක මෙතන පාවිච්චි කරන්නේ present participle එක adjective එකක් වශයෙන්. දැවෙන, පිච්චෙන, ගොඩාක් උණුසුම් කියන අර්ථය ගන්න. The scorching summer කියලා කිව්වහම දැඩි උණුසුම් ග්‍රීෂ්ම ඍතුව. Had dried the small lake. had dried කියලා කිව්වහම past perfect tense එකක්. dry කියන්නේ වියලනවා. යමක් dry කරනවා කියනවා වියලනවා. ඇඳුම් dry කරනවා, කෑම dry කරනවා. dry කියනවා වියලනවා. dry කියනවා වියලි කියන අර්ථය ගන්නත් noun එකක් සහ adjective එකක් වශයෙන්. දැන් මෙතන තියෙන්නේ dry කියන verb එකෙන් හැදෙන dried කියන dried කියන්නේ වියලුවා. dried කියන past participle එක වියලලා කියන අර්ථය තියෙනවා. දැන් මෙතන past participle එක පාවිච්චි වෙනවා. had dried කියලා කිව්වහම වියලවලා තිබුණා, වියලා දමලා තිබුණා. The small lake කියන එක අපි කතා කරා පුංචි, කුඩා, lake කියන්නේ විල. The small lake පුංචි විල. The scorching summer had dried the small lake. මේ පුලුස්සා දමන ඉතා උණුසුම් ග්‍රීෂ්ම ඍතුව වියලවා දමලා තිබුණා පුංචි විල. I should move to my friend's place now. double quotes open කරලා තිනවා කෙනෙක් කියන දෙයක් ගැන කියන්න. I should move to my friend's place now. I කියන්නේ මම, should කියන්නේ යුතුයි කියන obligation එකක්. ඔයා කරන්න ඕනේ යුතුයි කියන අර්ථය. Move to my friend's place now. Move කියන දරුවනේ යමක් චලනය වෙනවා. තියෙන තැනකින් ඒ තැන වෙනස් කරනවා. Move කරනවා කියනවා අපි යමක් චලනය කරනවා. තියෙන තැන වෙනස් කරනවා. Move කියනවා අපි තව ගමන් කරනවා. යමක් ගෙනියනවා කියන අර්ථය ගන්න. To my friend's place now. To කියන්නේ යමකට, යමෙකුට, යමක් කරන්නට ට කියන අර්ථය. My friend's place now. My කියන්නේ I කියන්නේ මම, my කියන්නේ මගේ, me කියන්නේ මට, මාව. my කියන්නේ මෙතන මගේ. friend කියන්නේ යාළුවා. friend කියලා අගට apostrophe එකක් දාලා s දැම්මහම possession එකක් හැඟ වෙනවා. අයිතියක් හැඟ වෙනවා. friends යාළුවාගේ, මිත්‍රයාගේ. place කියන්නේ ස්ථානය, තැන. now කියන්නේ දැන්. I should move to my friend's place now. මම යා යුතුයි මගේ යාළුවාගේ තැනට දැන්. Thought the swan. quotes වහලා එයා කියපු දේ අවසන් කළා. Thought the swan. think කියන්නේ හිතනවා. thought කියන්නේ හිතුවා කියන අර්ථය. thought කියන past participle එකත් හිතුවා. දැන් මෙතන තියෙන simple past form එකක්. thought කියන්නේ හිතුවා. The swan කියන්නේ හංසයා. thought the swan කියලා කිව්වහම හිතුවා හංසයා හිතුවා. The owl was glad. The owl බකමූණා බස්සා was glad. was is කියන්නේ වෙනවා සිටිනවා තිබෙනවා. was කිව්වහම සිටියා තිබුණා ඉඳියා. glad කියන්නේ සතුටුයි. happy කියනවා වගේම වචනයක් glad කියන්නේ. ඒතකොට glad කියන්නේ සතුට නැත්නම් සතුටුයි. is glad කියලා කිව්වොත් සතුටුයි නැත්නම් සතුටු වෙනවා කියන අර්ථය. was glad කිව්වම සතුටු වුණා කියන simple past form එක. The owl was glad. බකමූණා සතුටු වුණා. To receive කියන්නේ ලැබෙනවා. receive කියනවා තව අපි guest කෙනෙක්ව අපි host වශයෙන් අපි ගෙදර කෙනා වශයෙන් guest කෙනෙක්ව පිළිගන්නවට ගෙදරට කෙනෙක්ට ඇතුල් වෙන්න දෙනවට අපි කියනවා එයාව receive කරනවා කියලා. දැන් මෙතන තියෙන්නේ එහෙම අර්ථයෙන් ලැබීමට, ලබන්නට, ඇතුල් කරගන්නට. his friend he කියන්නේ ඔහු, his කිව්වහම ඔහුගේ. friend කියන්නේ යාළුවා, මිතුරා. his friend කියලා කිව්වහම ඔහුගේ යාළුවා. after
after කියන්නේ පසුව, පස්සේ. long කියන්නේ දිගු කියන අර්ථය. මේක කාලයකට, distance එකකට නැත්නම් දුර ප්‍රමාණයකට මේ දෙකටම අපි long කියන එක පාවිච්චි කරනවා. දිගු කියන අර්ථය ගන්න. long කියන එක අපි පාවිච්චි කරන්නේ මෙතන කාලය හංගවන්න. after long කියන පදේ දරුවනේ අපි මේ විදිහට මේක පාවිච්චි කරන්නේ ටිකක් old fashion English වල after long කියලා කිව්වහම දිගු කාලයකට පස්සේ කියන අර්ථය ගන්න. මේකම අපි දැන් සාමාන්‍ය නූතන English වල පාවිච්චි කරනවා after a long time කියලා. a long time කියලා කිව්වහම දිගු කාලයක් කියන අර්ථය. after a long time කියලා කිව්වොත් දිගු කාලයකට පස්සේ. දැන් මෙතන මේ ටිකක් old fashion English වලින් මේක ලියලා තියෙනවා. after long කියලා කිව්වහම දිගු කාලයකට පස්සේ කියන අර්ථය. කාලයකට පස්සේ, කලකට පස්සේ. at dusk. at කියන්නේ යම් වෙලාවක් ස්ථානයක් නිශ්චිතව දක්වන පදය. dusk කියන්නේ දරුවනේ dawn and dusk. ඔගොල්ලෝ මේ වචන දෙක සමහර විට අහලා ඇති. dawn and dusk. dawn කියනවා අපි හිරු උදාවට, සූර්යයා උදා වෙන වෙලාවට අපි කියනවා dawn එක කියලා. sunrise එක කියලා. dusk කියනවා සූර්යයා බසින වෙලාවට. sundown එකට, සූර්යයා බසින වෙලාවට අපි කියනවා dusk එක කියලා. සන්ධ්‍යාව, ගොම්මන් වෙලාව, සන්ධ්‍යාවට අපි කියනවා dusk එක කියලා. at dusk කියලා කිව්වහම සන්ධ්‍යා කාලයේ, සන්ධ්‍යා වෙලාවේ. At dusk, the owl and the swan were sleeping. The owl, bassa, bakamuna, and the swan, hansya, were sleeping. Sleep කියන්නේ නිදා ගන්නවා. Sleeping කියලා කිව්වහම නිදා ගැනීම කියන gerund එක. Sleeping කියලා කිව්වහම present participle එකක් වශයෙන් නිදා ගනිමින් කියන අර්ථය තියෙනවා. දැන් මෙතන නිදා ගනිමින් කියන present participle එක use වෙනවා. මෙතන තියෙන්නේ අතීත කාලයේ සිදුවෙමින් පවතිච්ච ක්‍රියාවක්. Past continuous tense එකක්. Were sleeping, නිදා ගනිමින් සිටියා. On the same branch. on කියන්නේ යමක් මත, යමක් ගැන යම් වෙලාවක් දක්වද්දිත් අපි on පාවිච්චි කරනවා. දැන් මෙතන තියෙන්නේ on කියන්නේ යමක් මත. The same branch. same කියන්නේ සමාන කියන අර්ථය. සමානම, identical යම් දෙයකට සමානම කියන අර්ථය අපි same කියන එකෙන් ගන්නවා. එම කියන අර්ථය තියෙනවා. branch කියන්නේ අත්ත. ගහක අත්තට අපි කියනවා branch එකක් කියලා. office එක branch එකක් කියනවා. ඒකෙම තවත් කොටසකට. මෙතන branch කියන්නේ අත්ත, ගහේ අත්ත. on the same branch කියලා කිව්වහම එම අත්තේම, එකම අත්තේම නිදා ගනිමින් සිටියා. just then. just කියන්නේ දරුවනේ just කියන එක බහු අර්ථ තියෙන පදයක්. just කියනවා යන්තම්, හරියටම, මේ දැන් විතරයි කියන අර්ථ ගන්න. දැන් මෙතන හරියටම කියන අර්ථයෙන් අපිට ගන්න පුළුවන් then කියන්නේ ඉතින්, එකල, එවිට, එකල්හි, ඉක්බිති කියන අර්ථ තියෙනවා. just then කියලා කිව්වහම ඒ වෙලාවෙම, හරියටම ඒ මොහොතේම, හරියටම එකල්හි, හරියටම එවිට. a few travelers. few කියන්නේ මද, ටික, පොඩ්ඩ කියන අර්ථය. a few travelers. traveler කියන්නේ ගමන් කරන්නා, මගියා, දේශාටකයා, ගමන් කරන්නා කියන අර්ථය ගන්න traveler. a few travelers කියලා කිව්වහම දේශාටකයන් කීප දෙනෙක්, ගමන් කරන්නන් කීප දෙනෙක්. came to rest. come කියන්නේ එනවා, came කියන්නේ ආවා කියන simple past form එක. came to rest. rest කියනවා විවේකයේ කියන noun එකට. rest කියනවා විවේක ගන්නවට අපි කියනවා rest කරනවා කියලා. දැන් මෙතන තියෙන විවේක ගන්නවා කියන verb එක. to rest කියලා කිව්වහම විවේක ගැනීමට. under the tree. under කියන්නේ යටතේ කියන අර්ථ තියෙනවා. the tree කියන්නේ ගස. under the tree කියලා කිව්වහම ගස යට. seeing them. see කියන්නේ දකිනවා. seeing කියලා කිව්වහම දකිමින් කියන present participle එක, දැකීම කියන gerund එක. දැන් මෙතන දකිමින්. seeing them. they කියන්නේ ඔවුන්, them කියන්නේ ඔවුන්ට, ඔවුන්ව කියන අර්ථය තියෙනවා. they කිව්වොත් ඔවුන්ගේ. දැන් මෙතන ඔවුන්ට, ඔවුන්ව. seeing them. ඔවුන්ව දකිමින්. අපි මේ වගේ මේ seeing them කියන එක මේ විදිහට පාවිච්චි කරනවා present participle එකක් එක්ක. අපි මේක දැක්ක විට, දකින වෙලාව කියන අර්ථය ගන්නත්. දැන් මෙතන පාවිච්චි වෙන්නේ එහෙම. seeing them. ඔවුන්ව දැක්කහම, දකින විට, දකිමින්. the owl hooted sharply. the owl කියන්නේ බස්සා. hoot කියනවා දරුවනේ. අපි who කියනවා කියලා සිංහලෙන් කියන්නේ. මේ who කියන શબ્දයට අපි කියනවා hoot කරනවා කියලා. who શબ્දයට, එතකොට බකමූණගේ શબ્දයට අපි කියනවා hoot කියලා. බකමූණ වගේ શબ્ද කරනවට නැත්නම් who શબ્දේ නගනවට, who කියනවට අපි කියනවා hoot කරනවා කියලා. දැන් මෙතන තියෙන්නේ එහෙම. hoot කියන්නේ whom શબ્දේ නගනවා. hooted කියලා කිව්වහම who શબ્දේ නැගුවා, whom શબ્දේ නැගුවා. sharply. sharp කියන්නේ තියුණු කියන adjective එක. තියුණු. sharply කියලා කිව්වහම තියුණු ලෙස කියන adverb එක. hooted sharply කියලා කිව්වහම whom શબ્දය තීව්‍ර ලෙස නැගුවා. whom කියලා තීව්‍ර ලෙස කිව්වා, තියුණු ලෙස කිව්වා. ඒ කියන්නේ තදින් whom શબ્දය නැගුවා මේ බස්සා. taking it as a bad omen.
take කියන්නේ ගන්නවා ලබනවා taking කියලා කිව්වහම ගැනීම ලබා ගැනීම කියන gerund එක ලබමින් ගනිමින් කියන present participle එක. දැන් මෙතන තියෙන present participle එක taking ගනිමින්. it as a bad omen. it කියන්නේ ඒක ඌ. as කියන්නේ ලෙස විට වෙනුවෙන් වශයෙන් කියන අර්ථ තියෙනවා. දැන් මෙතන ලෙස වශයෙන් කියලා ගන්න පුළුවන්. a bad omen. bad කියන්නේ නරක. omen කියන්නේ දරුවනේ පෙර නිමිත්තකට. අපි කියනවා omen එකක් කියලා. මේක මුලට bad omen කියලා දැම්මොත් නරක පෙර නිමිත්තක්. good omen කියලා කිව්වොත් සුබ නිමිත්තක්. taking it as a bad omen. ඒ නරක පෙර නිමිත්තක් විදියට අරගෙන ඒ නරක නිමිත්තක් වශයෙන් ගනිමින් one of the travelers one කියන්නේ එකට අපි කියනවා one කියලා one කියනවා එක one කියනවා එක්කෙනා කියන්න මෙතන තියෙන එක්කෙනා of the travelers of කියන්නේ යමක ඒකේ the travelers ගමිකයන් ගමන් කරන්නන් සංචාරකයන් one of the travelers ගමන් කරන්නන්ගෙන් එක් අයෙක් shot and arrow shot shoot කියන්නේ දරුවනේ වෙඩි තියනවට අපි කියනවා shoot කරනවා කියලා ටෙලි නාට්‍යයක් මොකක් හරි රූපගත කරනවට වීඩියෝ ගත කරනවට අපි කියනවා shoot කරනවා කියලා මෙතන තියෙන්නේ වෙඩි තබනවා කියන අර්ථයෙන් shoot කියන්නේ වෙඩි තබනවා shot කියන්නේ වෙඩි තැබුවා කියන simple fast form එක and arrow කියන්නේ දරුවනේ ඊතලයට bow and arrow කියලා කියනවා අපි දුන්නටයි ඊතලයටයි arrow කියන්නේ ඊතලය and arrow කියලා කිව්වහම ඊතලයක් at the owl කියන්නේ බස්සා at කියන්නේ යම් වෙලාවක් ස්ථානයක් නිශ්චිතව දක්වන පදේ at the owl කියලා කිව්වහම බස්සා වෙතට බස්සාට since the owl could see in the dark since කියන්නේ දරුවනේ යම් කලක පටන් කාලයක පටන් කියන්න since කියනවා නිසා ඒ නිසා කියන අර්ථය ගන්නත් දැන් මෙතන තියෙන්නේ එහෙම නිසා කියන අර්ථය since the owl could see in the dark the owl බස්සා could see can කියන්නේ පුළුවන් හැකි කියන වර්තමානාර්ථය could කියන්නේ can කියන එකේ past form එක පුළුවන් උනා හැකි උනා see කියන්නේ දකිනවා could see පුළුවන් උනා දැකීමට පුළුවන් උනා දකින්න in the dark කියන්නේ කළුවර අන්ධකාරය in the dark කියලා කිව්වහම කළුවරේ අන්ධකාරයේ since the owl could see in the dark බස්සාට කළුවරේ දකින්න පුළුවන් වුණ නිසා he ducked the arrow he කියන්නේ ඔහු බස්සා duck the arrow duck කියනවා අපි තාරාවට duck කියනවා තව අපි හිස පාත් කරනවට ඔළුව පාත් කරනවට verb එකක් වශයෙන් duck කියන එක පාවිච්චි කරනවා දිය යටට ඔළුව පාත් කරගන්නවට නැත්නම් නිකන් ඉඳලා අපි ඔළුව පාත් කරගන්නවට අපි කියනවා duck කරනවා කියලා duck කියන්නේ හිස පහත් කරනවා duck කියලා කිව්වහම හිස පහත් කළා කියන simple past form එක he ducked ඔහු ඔළුව පාත් කරා ඒ කියන්නේ බස්සා ඔළුව පාත් කරා the arrow කියන්නේ ඊතලය duck the arrow කියලා කිව්වහම ඔළුව පාත් කරා ඊතලයට යන්න හිස පහත් කරගත්ත ඊතලයෙන් and flew away and කියන්නේ සහ flew කියන්නේ fly කියන එකේ past form එක fly කියන්නේ පියාඹනවා flew කියන්නේ පියාඹුවා flown කියලා කිව්වොත් පියාඹලා කියන past participle එක දැන් මෙතන තියෙන simple past form එකක් flew පියාඹුවා away කියන්නේ පිටතට බැහැරට කියන අර්ථය flew away කියලා කිව්වම පිටතට පියඹා ගියා බැහැරට පියඹා ගියා but the but කියන්නේ නමුත් the arrow කියන්නේ ඊතලය pierced the swan pierce කියනවා දරුවනේ කඩුවක් කිනිස්සක් ඊතලයක් පිහිතුඩක් ආදීන් යම් දෙයක් සිදුරු කරනවට කාවදිනවා පසාරු කරනවා සිදුරු කරවනවා හිල් කරවනවා pierced කියලා කිව්වම පසාරු කළා කියන simple past form එක හිදුරු කළා පසාරු කළා the swan හංසයා pierced the swan හංසයාව සිදුරු කළා ඒ කියන්නේ හංසයා හරහා මේ ඊතලය ගියා හංසයාව පසාරු කළා මේ ඊතලය කතාවේ සම්පූර්ණ තේරුම අපි සරලව ගමු once there lived an owl by a big lake කලකදී ඉහතදී බස්සෙක් ජීවත් වුණා විශාල විලක් ගාව his good friend ඔහුගේ හොඳ යාළුවා a swan හංසයෙක් lived a few miles away by a small lake ජීවත් වුණා හැතැම්ම කීපයක් ඈතින් කුඩා විලක් අසබඩ the scorching summer had dried the small lake මතු පිටින් දවලා දාන ඉතා උණුසුම් ග්‍රීෂ්ම ඍතුව had dried the small lake පුංචි විල වියලවා දමලා තිබුණා I should move to my friend's place now. මම යා යුතුයි මගේ යාළුවගේ තැනට දැන්. thought the swan. හංසයා හිතුවා. The owl was glad to receive his friend after long. බස්ස සතුටු වුණා පිළිගන්නට ලබන්නට ඔහුගේ යාළුවව දිගු කාලයකට පස්සේ. At dusk සන්ධ්‍යාවේ ගොම්මනේ the owl and the swan were sleeping on the same branch. ගොම්මනේදී බස්සයි හංසයයි එකම අත්තේ නිදා ගනිමින් සිටියා. Just then, එවිටම එකල්හිම a few travelers came to rest under the tree. දේශාටනය කරන්නන් ගමන් කරන්නන් කිහිප දෙනෙක් came to rest under the tree. ගහ යටට විවේක ගන්නට පැමිණියා.
Seeing them, ඔවුන් දැකීමේදී ඔවුන් දකිමින් the owl hooted sharply. බස්සා හූම් කියලා කිව්වා. බස්සා හූම් ශබ්දය නැගුවා තියුණු ලෙස. Taking it as a bad omen. එය අසුබ නිමිත්තක් වශයෙන් ගනිමින්. One of the travelers ගමන් කරන්නන්ගෙන් එක් අයෙක් ගමන් කරන්නන්ගෙන් කෙනෙක් shot an arrow ඊතලයක් විද්දා at the owl බස්සා වෙතට බස්සට. Since the owl could see in the dark බස්සට කළුවරේ දකින්න පුළුවන් වුණු නිසා he ducked the arrow බස්සා හිස පහත් කළා ඊතලයට and flew away සහ පියඹා ගියා ඉවතට. But the arrow pierced the swan. නමුත් ඊතලය හංසයාව පසාරු කළා. මේ කතාවේ moral එක දරුවනේ. moral කියනවා අපි යමකින් දෙන දැනමුතුකමට. කෙනෙක්ගේ සදාචාරයටත් අපි moral කියලා කියනවා. දැන් මෙතන තියෙන මේ දැනමුතුකම යමකින් දෙන උපදේශය කියන අර්ථයේ මේ කතාවේ moral එක. මේ කතාවේ දැනමුතුකම make friends with the ones who are like you. Make friends with the ones who are like you. Make friends. Make කියන්නේ හදනවා සාදනවා. make කියනවා යමක් කරනවට සිදු කරනවට. friends. friend කියන්නේ යාළුවෝ. make friends කියලා කිව්වම යාළුවන් ඇති කරගන්න, යාළුවන් සාදා ගන්න, යාළුවන් ඇති කරගන්න. with the ones. with කියන්නේ සමග, the ones. one කියන්නේ එක, එක්කෙනා කියන අර්ථය. ones කියලා කිව්වම එක්කෙනාගේ බහුවචනය. ඒ කියන්නේ අපි අය, පුද්ගලයන් කියලා බහුවචනය ගන්නවා. අය. who are like you. who කියන්නේ කවුද කියන ප්‍රශ්නාර්ථයේ විදිහට නගනවා. who කියන්නේ මෙතන කවුද කියලා relative clause එකක් මගින් කියනවා. කවුද කියලා ඒගොල්ලෝ ගැන වැඩිදුර විස්තර කරනවා. are like you. like කියන්නේ කැමති කියන like කියනවා. like කියනවා වගේ කියන්න. මෙතන තියෙන්නේ වගේ. you කියන්නේ ඔබ. who are like you කියලා කිව්වහම ඔබ වගේ, ඔයා වගේ පුද්ගලයන්, ඔයා වගේ අය. make friends with the ones who are like you කියලා කිව්වහම යහළුවන් ඇති කරගන්න ඔයා වගේ අයත් සමග, යහළු වෙන්න ඔයා වගේ අයත් සමග, ඔයාට සමාන යාළුවෝ ඇති කරගන්න, ඔයාගේ අදහස් වලට, ඔයාගේ ජීවන රටාවන්ට සමාන යාළුවන්ම ඇති කරගන්න කියන එකේ moral එක, උපදේශය අපිට මේකෙන් දෙනවා. මෙතන බස්සයි හංසයයි කියන්නේ ආකාර දෙකක සත්තුනේ. ඉතින් ඒ සත්තු එකට ජීවත් වෙන්න ගියාම ඇතිවෙච්ච කරදරයකින් අපට උපදේශයක් දෙනවා. එක වගේ යාළුවන්, එක වගේ ජීවත් වෙන, එක වගේ හිතන පතන යාළුවන් ඇති කරගන්න කියන උපදේශය මේ කතාවෙන් අපිට දෙනවා. අදත් ලස්සන short story එකක් අරගෙන ආවා. හොඳයි නම් like එකක්, comment එකක් දාගෙන යන්න. Thank you so much dear students. See you later.